කියවීම මිනිස සම්පූර්ණ කරයි කියලා කිව්වට ජීවිත කාලයටවත් කියවලා ඉවර කරන්න බැරි තරම් පොත් කන්දක් අරන් ඇවිල්ලා තිනවා මහනුවරට. ශ්‍රී ලංකා පොත් ප්‍රකාශකයන්ගේ සංගමයෙන් සංවිධානය කරලා තියෙන මහනුවර පොත් දැක්ම 2025 ජූනි මාසේ 23 ඉඳන් 29 දක්වා. ඒ කියන්නේ අද ඉඳන් 29 වෙනිදා දක්වා මේ සතිය පුරාවටම කැන්ඩි සිටි සෙන්ටර් පරිසරයේදී පැවතුණා. ඒ නිසා ආරාධනා කරන පොත් වලට ආදරය කරන පොත් කියවන්න ආස නංගිලා මල්ලිලා අයියලා අක්කලා නැන්දලා මාමලා ආච්චිලාසලා මේ හැමෝටම එන්න කියලා ඔයාට ඕන පොත් හැමදේම එකම තැනකින් ලබා ගන්න. ඒ නිසා ආයත ආරාධනා කරන ජූනි මාසේ 23 ඉඳන් 29 වෙනිදා දක්වා කැන්ඩි සිටි සෙන්ටර් පරිසරයට එන්න කියලා. ඉව්වක් තියනවා යන්කෝ වෙන්නන්නේ.